උදෑසන සුබ දවසක් කියලා අලංකාර ප්ලාන්ට්ස් ඉතින් ඔයාලා හැමෝම මං ආදරයෙන් පිළිගන්නවා. වෙනදා වගේම බලන්න මේ වැහි දවස්වල ඔයාලට කට් කරලා බෝ කරගන්න හොඳ පැල සෙට් එකක් දෙන්න හිතුණා හොඳ මදර් ප්ලාන්ට්. මේ බලන්න මේකේ තියෙනවා මේ ලස්සනම ලස්සන ඇබ්සලියුට් ග්‍රීන් මල් තුනයි. මල් තුනයි සුපිරි ගහක්. ඔන්න බලන්න කට් කරගන්න පුළුවන්. හොඳ ගහ. අඩියකට වැඩිය උසයි, අඩි එකහමාරක් විතර උස ඇබ්සලියුට් ග්‍රීන් ගහක් තියෙනවා. ආයෙ තියෙනවා මේක නෙදර්ලන්ඩ් එකක් ස්වීට් ලේනි පින්ක්, හරිම ලස්සන රෝස පාටක් ඒකේ තියෙන්නේ. ඒකත් බලන්න කට් කරගන්න පුළුවන් මේ දවස්වල කට් කරන වැඩේ තමයි ඉතින් අපෙත්. මේ බලන්න මේක පර්ල් ඔරෙන්ජ් මලයි පොහොට්ටුවයි පැළයයි සුපිරි ගහක් ඒකත්. ආයෙ තියෙනවා මලයි පොහොට්ටුවක් එක්ක මේ ගස් පහම කට් කරගන්න පුළුවන් ප්‍රියස් ගහක් තියෙනවා. ඒකත් මේ බලන්න මල් හතරයි පොහොට්ටුවක් එක්ක හොඳ ජොලි ගහක් තියෙනවා. මේ ජොලි එක මේ ටිකක් දික් වෙනවා ගොඩක් මේ මල හොඳට කැරකිලා ලස්සන කලර් එකකින් තමයි මල් පරිණත වෙනකොට වෙන්නේ. මෙතන හොඳට කට් කරගන්න පුළුවන් ජොලි ගහයි මල් පහක් එක්ක ඇබ්සලියුට් ග්‍රීන් ගහයි ස්වීට් ලේනි පින්ක් එකයි පර්ල් ඔරෙන්ජ් එකයි ප්‍රියස් එකයි. මේ ප්‍රියස් ගහ විතරයි ටිකක් පොඩි. මේ ජොලි ගහත් අඩියක් විතර තියෙනවා. අනිත් ගස් තුනම අඩි එකහමාරක් විතර ලොකු ගස්. මේ ගස් පහම දෙනවා ඔයාලට 4500කට. ඉතාම වටින පැකේජ් එකක්. ඉතාම ගණන් අඩුවට. තව එකක් තියෙනවා, ඒකත් 4500යි. බලන්න මල් දෙකක් එක්ක අඩියකට වැඩි උසයි හොඳ ප්‍රියස් ගහක් තියෙනවා. හොඳට කට්මුල් තියෙනවා බලන්න ඒකේ හොඳට කට්මුල් තියෙනවා. ඒකයි මල් තුනක් එක්ක මේ බලන්න මේ ඇලෙක්සියා වයලට් මල් තුනක් තියෙනවා. මේ බලන්න කෙමිය දම් පාට මාරම දම් පාටයි මේ අග්ගිස්ස සුදු පාටයි ඇලෙක්සියා වයලට් හරි ලස්සනයි. මල නිකන් පොඩි ෂයින් එකක් වගේ තියෙනවා. මල් තුනක් තියෙනවා ඇලෙක්සියා වයලට් එකේ. ඒකට තියෙනවා මේ බලන්න මේක ජොලි පීච් එකක්. මල් හතරක් තියෙනවා. හොඳ ජොලි පීච් එකක්. මේ ජොලි පීච් මලත් මේ බලන්න හරි වයිට් එකත් එක්ක විහිදිච්ච පින්ක් කලර් එකකුත් තියෙනවා. ඒකෙත් කෙමිය රෝස පාටයි සුදු පාටට දෙකම තියෙන ජොලි පීච් එකක්. මේක තියෙනවා අඩියකට අඟල් 10ක් විතර උසයි පර්ල් ඔරෙන්ජ් එකක් තියෙනවා. ඒකත් හොඳ ගහක් ඒක. ආයි තියෙනවා පියුරිනෝ එකක්. දම්ම දම් පාටින් හැදෙන. මෙතනත් තියෙනවා පියුරිනෝ එකයි මේ ජොලි පීච් එකයි ප්‍රියස් එකයි ඇලෙක්සියා වයලට් එකයි පර්ල් ඔරෙන්ජ් එකයි. මේ ගස් පහම දෙන්නෙත් 4500යි. එතනින් ඕන එකක් අයින් කරලා මේ බියුටි බ්ලැක් එක ගන්න පුළුවන්. මල් දෙකක් එක්ක කට් කරගන්න පුළුවන්. හොඳ බියුටි ගහක්. බියුටි බ්ලැක් ගහක් අඩියක් විතර උසයි ඒ ගහත්. ආයි දෙන්නම් ඔයාලට පුංචි පැල සෙට් එකක්. පුංචිමත් නෑ. මේක බියුටි පින්ක් එකක්. මල් ආසන්නම මේ නවාඩ එකක් තියෙනවා. හොඳ කඳන් පැලයක්. හොඳ අඟල් 8ක් විතර උස ජගුවර් ග්‍රීන් එකක් තියෙනවා. මේ පොඩි වුණාට කට් කරගන්න පුළුවන්. පොහොට්ටුවක් මෝදු වෙන ගමන් වැනිලා යෙලෝ එකක් තියෙනවා. ඇන්තදීසියා ග්‍රීන් එකක් තියෙනවා. ලොකු පැලයයි පොඩි පැලයකුත් එක්ක. ඔන්න බලන්න ඒක ගන්න කෙනාට ඉතා වාසි. ආයි මිස්ටික් එකක් තියෙනවා. මෙතන ලස්සන ලිලි පැලයක් තියෙනවා. මේක ලිලි පුට් එකක් තියෙනවා. ලිලි පුට් එකක්. ආයි මේක බලන්න බ්ලැක් ලව් එකක් තියෙනවා. මේක රේන්බෝ. පුංචි පොට් එකකට තියෙන මේ රේන්බෝ එක විතරයි. ඉතුරු ගස් ඔක්කොම ලොකුයි. ගස් පහක්ම රුපියල් 800ට වගේ යන ගස් තමයි. ඉතුරු ඒවා සාමාන්‍ය පැල. මෙතන ගස් 10යි වර්ග 10කින් මේ ගස් 10ම දෙනවා ඔයාලට රුපියල් 3000කට. මේකෙන් එක පැකේජ් එකයි තියෙන්නේ. අනිත් ඒවායිනුත් එක පැකේජ් එක ගානේ තමයි තියෙන්නේ. ඉතින් බලන්න ඔයාලගේ ඔඩර් එක ඉක්මනින් වෙන් කරගන්න. 0711 656 785ට කතා කරලා ඔයාලගේ ඔඩර් එක වෙන් කරගන්න. සවුඳට කුරියර් එකට දාලා දෙන්න පුළුවන්. එහෙනම් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයි හමු වෙමු. හැමෝටම ජය වේවා..